ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි අපි ලංකාවේ හදන විදියට හදන මේ බිත්තර රෝල් එක. ඉතින් මේක හරිම ලේසි හදන්න. ඒක Tamanට කැමති විදියට වෙනස් කරලා හදන්නත් පුළුවන්. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද මේක මේ රසට හදාගන්න පුළුවන් ලේසිම පහසුම ක්‍රමය. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් මෙතන තියෙන මම බිත්තර තඹගෙන මේ බාගෙට කපාගෙන තියෙන්නේ දෙපැත්තට වින්ගන්නේ. මොකද හේතුව මේකෙදි සම්පූර්ණ වශයෙන් අපි එකක් මේ වගේ රෝල් එකක් හදන්නේ නැහැ. මොකද ඒකේ ෆ්ලේවර් එකක් නැහැ කන්න. ඉතින් ඒකට මම මේකට යමක් මේ කියන්නේ අපිට ඕගලන්ට කැමති එකක් මේ කුඩින් තියන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේක සාමාන්‍යයෙන් අපි ගොඩක් වෙලාට ගන්න මේ ෆිෂ් මිශ්‍රණය හදා ගන්නවා. අපි සාමාන්‍ය රෝල්ස් වලට හදන්නේ ඒ ආකාරයෙන්. නැත්නම් අපිට ভেජිටේරියන් අය ඉන්නවනම් ভেජිටේරියන් මේ විදිහට අපිට පේස්ට් එකක් හදලා තියාගන්න පුළුවන්. ඉතින් ඒකට තමයි මම මේ විදිහට කපාගෙන තියෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙන මුලින්ම මේකට අපිට හදාගන්න තියෙන පොඩි රොටි එකක්. ඒකට තමයි මට පිටි අවශ්‍ය වෙනවා. එතකොට බ්‍රෙඩ් ක්‍රම්ස් තියෙන මෙතන අපිට ඒකට පස්සේ දවට ගන්න. සහ මෙතන මට බිත්තරයක් අවශ්‍ය වෙනවා. පිටි එක අපි අනා ගන්න ඕන. ඒකට සහ මෙතන මම තියෙනවා ෆිෂ් අපි සැමන් එක මම මේක අරන් තියෙන්නේ. ඒකෙදි ඒ පේස්ට් එක තමයි මම පාවිච්චි මේකම පුළුවන් අපිට කට්ලට් හදන්නත්. තියන්නේ මේ මිශ්‍රණය තමයි මම මේකට පාවිච්චි කරන්නේ මේකට මේ ෆිල් කරන්න. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ කහ කුඩු ටිකක්, ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා සහ වතුර. ඉතින් මේ ටික තමයි අපිට මේ ටිකට අවශ්‍ය වෙන්නේ. නමුත් මේක හදාගෙන තියෙන නිසා තමයි අපිට මේ වගේ සරලව මේක හදාගන්න පුළුවන් වෙන්නේ අද දවසේ. නැත්තම් අපිට මේක හදන්න ගියොත් මේකට වෙලා යනවා සෑහෙන්න. ඉතින් ඔයගලන්ට කැමති මිශ්‍රණයක් පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ එග් රෝල් එක හදද්දී. ඉතින් අද මම පාවිච්චි කරන්නේ මේක මාළු මිශ්‍රණය. ඒ කියන්නේ මේකම අපිට පුළුවන් පාවිච්චි කරන්න කට්ලට් එකක් වගේ දෙයක් හදාගන්න. ඉතින් ඒකට තමයි මේ තියෙන්නේ. ඉතින් අපි බලමු මේ කොහොමද හදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලා මිශ්‍රණය හදාගෙන හිටිමු. ඉතින් මේ පිටි මිශ්‍රණයට අපිට මේ රොටි එක හදාගන්න. ඒකට අපිට අවශ්‍ය වෙනවා මේ විතර ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට කහ කුඩු ස්වල්පයක් එකතු කරනවා. සහ අපිට බිත්තරයක් අවශ්‍ය වෙනවා. මම බිත්තරෙත් මේ විදිහට දාගන්නවා. ඒ දාගෙන මේකට වතුර ස්වල්පයක් අපි එකතු කරලා ගොඩක් එකතු කරගන්න එපා. ටිකක් එකතු කරලා ඉස්සෙල්ලා අපි මේක හොඳට කලවම් කරගන්න මේ ආකාරයෙන්. වතුර එකතු කරලා ගොඩක් වතුර දාන්න එපා. නැත්නම් මේක කැට වෙන්න බලනවා. ඉතින් ඒක නිසා තමයි වතුර ස්වල්පයකින් මේක මේ විදිහට කලවම් කරගන්නේ. මේකට මේ පිටි කැට නැති වෙන විදිහට මේක හොඳට කලවම් කරගන්න මේක. පස්සේ වතුර ටික අපි එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා දැන් මේක හොඳටම දියාරු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ කැට මුකුත් නැහැ. දැන් මේක හොඳට මේ කලවම් වෙලා තියෙන්නේ. දැන් මම කරන්නේ මෙන්න මේ විදිහට තමයි ඉස්සෙල්ලා හදා ගන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ පාන් පිටි වලට වතුර දාපු ගමන් වෙන්නේ කැට ගැහෙනවා. එහෙම වුණොත් ඔයගලන්ට පුළුවන් එක පෙරා ගන්න. නැත්නම් මේ විදිහට හරිය ලේසියෙන් කරගන්න පුළුවන් අපිට. මේ විදිහට මේ තත්ත්වයට හොඳට හදාගෙන මේ මික්ස් කරගත්තාන් පස්සේ ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණය වතුර ටික දාගන්න. හරි ලේසි. ඉතින් මේ විදිහට හොඳට කලවම් කරලා මේක හදාගන්න. මේ ගොඩාක් වතුර කරගන්නත් එපා. මේක දැන් අපිට මේ පෑන් එකක් අවශ්‍ය වෙනවා මේකේ ටික හදාගන්න. මෙන්න මේ වගේ thickness එකකට හදාගන්න. මේකේ නැත්තම් measurement එකක් නෙවෙයි මේ තියෙන මේ නෙමෙයි දියාරු ගතියට තව පොඩ්ඩක් වතුර අවශ්‍ය වෙනවා. ඒක බිත්තරයක් දාගන්න. මේකේ තියෙන මේ හොඳට soft ගතිය එන තැන මම බිත්තරේ පමේලා පාවිච්චි කරේ ඒකට. ඒකට ලුණු ටිකක් මම දැම්මා. ඒ ඔයගොල්ලන්ට අවශ්‍ය නම් සීනි චුට්ටක් යාන්තම් දාන්න පුළුවන් මේකට. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේ thickness එක අපිට හදාගත්තා නම් හොඳටම ඇති. මේ ආකාරයෙන් ඔයාලට පේනත් හොඳට දියවලා තියෙනවා. පිටි ගතිය මුකුත් නැහැට මේ ආකාරයෙන් ඊළඟට මේ වගේ හැන්දක් ඕන වෙනවා අපිට මේක මේ පෑන් එකට මේක දාගන්න. මේ රොටිය හදාගන්න ඕන නිසා මේ ආකාරයෙන්. ඉතින් මේ වගේ පෑන් එකක් අපිට අවශ්‍ය වෙනවා non stick කරන වඩාත් හොඳයි. ඉතින් මේකට තෙල් පොඩ්ඩක් ගාලි කරලා ඊට පස්සේ මේ වගේ මිශ්‍රණය මේ ආකාරයෙන් දාන්න. දාලා මේක හොඳට
වගේ තුනී කරගෙන මෙන්න මේ වගේ හදාගන්න මේ රොටි එක. ඉතින් මේක දෙපැත්ත දාලා කුක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මට එක පැත්තක් සොෆ්ට් එකට තියෙනවා. මොකද ඇලෙන්න ලීස් පහසුව නිසා. මේක දැනට තියෙන්නේ මේ විදියට මේ පාට වෙනස් වෙලා හොඳට උගන පේන ඇති මේ කුක් වුණාම ඒක හොඳට මේ තැම්බිලා ආවන් පස්සේ අපි එළියට අරගෙන ඊළඟට එක මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා එක. උගන පේන ඇති මේ හොඳට මේක තැම්බිලා තියෙන්නේ. මේ පැත්ත වුණත් මේ තියෙනවා. දැන් අපි මේක එළියට ගමු. ඉතින් මේ විදිහට දාගත්තා. දැන් අපි කරන්නේ මේක අපි හරි ගස්ස ගන්න ඕන. මේ මොනවද මේක දැන් ෆිල් කරන එකයි. දැන් ඉස්සරහදී මුලින්ම කරන්නේ මේකට මේ වගේ බිත්තරේ මේ ආකාරයෙන් තියා ගන්නවා. ඒ තියලා ඒකට අපි ඒ කුඩින් මෙන්න මේ මිශ්‍රණේ මේ විදිහට තියෙනවා. ඔකන පේනවා ඇති ඒ ෂේප් එකට මේ ආකාරයෙන් තියා ගන්නවා. ඉතින් ඔයගලට වැඩියෙන් තියන්න පුළුවන්. ඉතින් මේක එක ප්‍රමාණයක් තියෙන මේක බිත්තර ප්‍රමාණෙම තියන්න ඕන නිසා ඒ තියලා අපිට තියෙන්නේ මේක මේ විදිහට දෙපැත්තෙන් අල්ලලා මේ රස්නේ පිටම තමයි මේක කෙරෙන්න ඕනේ. හේතුව මොකද මේක ඇලෙනවා. එතකොට ඇලෙන්න ලේසිය නිසා තමයි නැත්නම් අපිට වෙන දෙයක් ගන්න වෙනවා මේක අලව ගන්න. ඒකට පිහින් තිබ්බා. ඊට පස්සේ මේ විදිහට මේක හැදෙන්නේ ටිකක් හතරස් විදිහට. මෙන්න මේ ආකාරය. මේ වගේ නැවුණා. ඊට පස්සේ මේක මේ වගේ නවල තියන්න අනිත් පැත්තට කරලා එතකොට ඒක පොඩ්ඩක් ඇලවෙන්න බලන්න. ඉතින් ඔයගොල්ලෝ නැත්තම් අපිට පුළුවන් ඕනම් පිටි පොඩ්ඩක් වතුර ටිකක් දාලා පොඩි පාප්ප වගේ අර හදගෙන අපිට පුළුවන් මේක අලව ගන්න පුළුවන්. නැත්තම් මේ විදිහට තියන්න පුළුවන්. හරිම ලේසි. දැන් මේ වගේ මම කීපයක් හදාගෙන ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද මේක අවසාන ඉවර කරන්න කියලා. නැවත වතාවත් මේ විදිහටම මේක දාලා මේ විදිහට කලවම් කරගන්න. රවුමට ගන්න. එතකොට හරි ලස්සනයි. අපි නැවතවත් මේ විදිහට මම හරි ගස්ස ගන්නවා. ඒකල්ලා අර වගේම බිත්තරයක් පළුවක් මේ විදිහට තියලා බිත්තර පළුව මිශ්‍රණේ මේ විදිහට තියාගන්න. ඒක වැටුණට හරි මොන හරි එක ප්‍රශ්නයක් නැහැ. කොහොමද ඇතුළට යන්නේ. ඒකල්ලා මේ විදිහට තියන්න. මේක මම කිව්වාගේ ඉස්සෙල්ලා රස්නේ පිට කරන්න. එතකොට තමයි මේක හොඳට ඇලෙන්නේ. මේ දෙපැත්ත පොඩ්ඩක් තුනී කරලා ගත්තොත් වඩා හොඳයි. මොකද ඇලෙන්න තියෙන ප්‍රමාණය අපිට අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට මේ ආකාරයෙන් කලව ගන්න. දැන් ඔයගොල්ලෝ පේන ඇති මේක ඇලුණා. මෙන්න මේ විදිහට ඇලෙන්න තියෙනවා. ඊට පස්සේ ඒක අපි මෙන්න මෙහෙම නවල තිබ්බන් පස්සේ ඒක හොඳට මේ නැවිලා ඒක හොඳට සීල් වෙනවා. යාවයි. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ අතර කරනකොට අතර හුරු වේවි. මොකද්ද හරිම ක්‍රමය කියන එක ඔයාලට අදහසක් ඒවි. ඉතින් මේ වගේ මම කීපයක් හදා ගන්න මේ වෙලාවේ. හදලා ඊට පස්සේ මම කියලා දෙන්නම් දැන් කොහොමද මේක අපේ මේ පාන් කුඩු ටික දවට ගන්න විදිය. ඉතින් මේ තියෙන්නේ මම මේ බැටරි එක මේකෙන් තමයි මම ඉස්සෙල්ලා මේක රොටි හදාගත්තා. දැන් මේ ඉතුරු ටිකෙන්ම තමයි මම මේක මේ බෙඩ් සම් ටික දවට ගන්න හදන්නේ. ඉතින් ඒකෙදි මේ ඔයගොල්ලෝ අමුතුවෙන්ම නැවත වතාවක් බිත්තර සාරු අරගෙන ඉදී කරන්න අවශ්‍ය නැහැ. මේකෙම අපිට කරන්න පුළුවන්. දැන් මේක තාම තික් ගතිය තියෙන නිසා මම මේකට වතුර ටිකක් එකතු කරනවා. වතුර ටික එකතු කරලා මේක පොඩ්ඩක් දියාරු කරගෙන මම මේක දවටලා ඊට පස්සේ මම කරන්නේ මේ මිශ්‍රණය දවටලා ඊට පස්සේ මම මේකට මේ පාන් කුඩු ටික දවට ගන්නවා. ඉතින් සමහර අය කරන්නේ මේකටම ඔයගොල්ලෝ මේ තව බිත්තරයක් දාන්නත් පුළුවන්. නැත්නම් මේක නාස්ති කරන්න ඕනේ නැහැ. මොකද මේකත් පිටි එක තියෙන්නේ. ඉතින් මේකේ බිත්තරයකුත් තියෙනවා. තව මදි නම් ඔයාලා තව පිටි ටිකකුත් දාලා මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒක මදි වුණොත් මිශ්‍රණේ. නැත්නම් නැවත වතාවත් මේක අයිමත් බිත්තර දාලා ඒ දේ කරන්න ගියොත් ඔයගොල්ලන්ට තවත් වියදමක් වෙන නිසා අපි කරන්නේ මේක රෙස්ටුරන්ට් වල අපි කරන්නේ මේ ආකාරයෙන්මයි. මේ විදියට මේ දිහා කරගෙන ඊට පස්සේ අපි මේක මේ විදියට දාලා මේකෙන්මම මේ වගේ මිශ්‍රණේ දවටගෙන ඊට පස්සේ මේක ගත්ති මතක තියාගන්න මේක හොඳට තෙත වතුර ගතිය ඔක්කොම අඩු වෙනකම් පොඩ්ඩක් ඉන්න ඕන. ඉතින් ඒකට සුදුසුම එක තමයි මම මේ අරන් තියෙන්නේ. මේක හිල් තියෙන හැන්ද. ඊට පස්සේ මම මේ පාන් කුඩු එකට මේ විදියට මේක දානවා. ඒ දාලා මේක මේ ආකාරයෙන් හොඳට පාන් කුඩු දවට ගන්නවා. ඉතින් මතක තියාගන්න මේක අපි එකපාරක් මේ විදිහට කරනවා. ඊට පස්සේ මේක නැවත වතාවක් මම රිපීට් කරනවා මේක. නැවත වතාවක් මිශ්‍රණය තවරගෙන පිටි මිශ්‍රණය තවරලා
නැවත වතාවක් බෙඩ් ක්‍රම්ස් වල දවට ගත්තන් පස්සේ පහසු වෙනවා මේකේ හොඳට පෙනුම එන්න. ඒ නිසා ඔයගොල්ලෝ දෙවෙනි වතාවත් කරන්න පුළුවන්. ඉතින් මම තව එකක් මේ විදිහටම දාන්න. ඒ දැම්මා මේ විදිහට අරගත්තා. වාට ඉතින් දෙක තුනක් නෝත් කරන්න පුළුවන්. ඉතින් මේකේ හැබැයි මේකේ හැම වෙලාවම බලන්න ඕනි මේකේ තියෙන මේ වතුර ගතිය මේකට වැටෙන්න දෙන්න එපා. නැත්තම් මේකෙත් පොඩි ලම්ස් ගතිය ඇති වෙලා මේක කැට වෙනවා. එතකොට කෙච්චර ෆිනිෂ් එකට එච්චර හොඳ නැහැ. ඒක නිසා පුළුවන් තරම් දවටල ගන්න. එහෙම තිබුණොත් හරි කෑලි අයින් කරගන්න. ඉතින් මේ වගේ අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම කරන්න. ඒ වගේම කෝට් එක දෙපාරකුත් කරන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් මම එක පාරක් කෝට් කරා. මේ දෙවෙනිව තවත් මම ඔයගලන්ට නිකන් පෙන්නුවා. මේ විදිහටම කරන්න. මම දැම්මා. මේක මේ විදිහට හොඳට ගසන්න. මොකද මේ තෙතක මේ වතුර නැත්නම් හැමතැනම නේද මේ මිශ්‍රණي සාරුව. ඒක නිසා ඒකල්ල ඊට පස්සේ මේ ආකාරයෙන් කරන්න හොඳට. ඊට පස්සේ කරද්දි මෙන්න මේ හොඳට මේ සිදුරු වහන්න තියෙනවා නම් ඒවත් මේ කරලා හොඳට මේ අවට කොම දෙපැත්ත හොඳට සීල් වෙන්න වගේ තද කරලා මේ කරගන්න. මොකද මෙච්චරයි අපි කරන්නේ බෙඩ්ස් දෙපාරයි කරන්නේ. තුන් පාරක් කරන්න අවශ්‍ය නැහැ කොහෙත්ම. ඒකල්ල මේ විදිහට ලස්සන තියන්න. දැන් අපි කරන්නේ මේ වගේ තෙල් එකක් රත් කරගත්තා. මතක තියාගන්න මේ වගේ ගැඹුරු තෙලේ බදින දෙයක් වුණාම විශේෂයෙන් මේ වගේ සේවරි ෆුඩ් සේවරි කෑම ඉතින් කට්ලට් රෝල්ස් ඉතින් ඕනම දෙයක් බදිද්දි මතක තියාගන්න මේ තෙල් එකේම හරි පිරිසුදු තෙල්යක් වෙන්න ඕන. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්නේ නැති බිබුල් දාන ඒවා තියෙනවා බදිනකොට ඒ වෙච්චර හොඳ දේවල් නෙවෙයි. මොකද ඒ ගැනත් අපි මේ සැලකිලි වෙන්න ඕනේ. නැත්තම් තේවල් බැදලා තිවිච්ච තෙලකින් මේවා බැදලා හරියන්නේ නැහැ. මේකට අලුත්ම නැවුම තෙලයක් ගන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒක මම ඔයාලට මතක් කරන ගමන්ම දැන් මේක කරන්නේ අපි මේ වගේ එක දාන්න පුළුවන්. මොකද තාච්චි ප්‍රමාණය දෙයක් දාන්න. ඒක නිසා මේක මම එකයි දාන්නේ. මේ වගේ දාලා බලන්න මේක නියලා තියෙන්නේ. ඉතින් මේ වගේ දැන් හොඳට පාට එනකොට මේ golden brown එක තමයි ඉන්න ඕනේ. ඒකට කහ පාට වල හරියන්නේ නැහැ. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ ආකාරයෙන් මේ පාටට එන්න ඕනේ හොඳට. මේ විදිහට ආවම පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳට crispy ගතිය තියෙනවා. ඉතින් මේක හොඳට තෙල් ටික මේ වගේ ගසලා ගන්න. ඒ අරගෙන මේ වගේ කොලයක් ප්ලාස්ටික් වල තියාගෙන තෙල් ටික උරා ගන්න. මේ ආකාරයෙන් මේක දාන්න. ඉතින් මේ ඔයාලා පේනද මේ crispy ගතිය? මෙන්න මේ ක්‍රිස්පි ගතිය අනිවාර්යයෙන්ම තියෙනවනේ. ඒක එන්නේ මතක තියාගන්න ඔබ ගන්න තෙල් එක අනුව තමයි. පරණ තෙල් එක ගත්තොත් මේ වගේ හොඳ ක්‍රිස්පියක් ගන්න බෑ. පස්සුව මේ වෙල යනවා මේ. නමුත් හොඳට ක්‍රිස්පි ගතියට එන්න පෙනුම තියෙන හැමදේම ෆිනිෂ් එක තියෙන්නේ දැන් නැවුම් තෙල් වල. ඉතින් මේ තමයි මම හදාගත්ත බිත්තර රෝල් එක. ඉතින් මේ තාමත් ක්‍රිස්පි ගතියට හොඳටම මේක තියෙනවා. ඉතින් මේ වගේ අපිට සරසලා ඉතින් මේ වගේ Tamanට කැමති සෝස් විශේෂයෙන් ස්වීට් chili sauce, tomato sauce වගේ දේවල් තාමත් හොඳයි මේවත් එක මේ එකට කන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට හදලා බලන්න. ඔයගොල්ලන්ට හැබැයි මේ මම හදුවේ දැන් මේ ආකාරයෙන්. නමුත් ඔයගොල්ලන් තුන් වලස් ආකාරයෙන් හදා ගන්නත් පුළුවන්. නැත්තම් දිග විදිහට ඒක රෝල් එකක් විදිහට හදන්නත් පුළුවන්. පෑන් රෝල් එකක් හදන විදිහට. ඉතින් මේ විදිහට නමුත් මේක සම්පූර්ණ වෙනසක් පෙන්වන්න ඕන නිසා තමයි මම මේ ආකාරයෙන් හැදුවේ. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න. මම එකක් ඔයගොල්ලන්ට මේ කපලා පෙන්වන්නම්. මම කපලා පෙන්වන්නම් එකක් ඔයගොල්ලන්ට. මේ විදිහට මෙන්න මෙහෙම තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඔයාලට පේන්නේ නැති මේ ලස්සන තියෙන හැටි. දැන් මිශ්‍රණයේ විදිහටම තියෙනවා. බිත්තරේ වෙනම තියෙනවා. ඉතින් මේ ආකාරයෙන් බලන්න ඇතුලේ ලස්සනට තියෙනවා. මේ ඔයගොල්ලන්ට මේ විදිහට හදලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේම ඔයගොල්ලන්ට කැමති ෆිලිම් එකක් ඇතුලේ දාන්න පුළුවන්. ඉතින් අර ගොඩක් වෙලාවට මේ බිත්තරත් එක්ක මේ ෆිෂ් මිශ්‍රණي ගොඩක් වෙලාවට යනවා. ඉතින් ඒ විදිහට අපි මේක හදාගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති ඕන මිශ්‍රණයක් දාන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගොල්ලන්ටත් මේ හොඳ රෙසිපි එකක් මේ වගේ නිවාඩු කාලයක් ඔයාලට මේවා හදලා බලන්න පුළුවන්. හදලා බලලා ඔයගොල්ලෝ අමුත්තන්ට ගෙදර අයට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා අනිවාර්යයෙන්ම. ඉතින් නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්නතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.